හරි යාළුවනේ අද වීඩියෝ එක අරගෙන ආවේ ඔයගලන්ට පොඩි දෙයක් කියලා දෙන්න. thumbnail එක දැක්කම ඔයගොල්ලෝ දන්නවා මොකක්ද කියලා. ඒ තමයි PC එක on කරද්දී CPU එක on වුණත් monitor එකට signal එන්නේ නැති එක. monitor එකට power එනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන. මෙතන monitor එකේ power button එක පත් වෙලා තින්නේ. monitor එකට power ආවට monitor එකට signal එන්නේ නැහැ. ඕක තමයි issue එක. ඒ වගේම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන motherboard එකේ තියෙනවා පොඩි LED හතරක්. මේවට කියන්නේ LCD වගේ LED කියලා. දැන් එන ගොඩක් බෝඩ් වල මේ වගේ මේ LED හතර එනවා. මේ LED හතරෙන් ඉන්ඩිකේට් කරන්නේ PC එක on වෙන්නේ නැතුව මොන හරි අවුලක් ගියොත් ඒ අවුලට හේතුව තමයි. ඒ කියන්නේ මෙතන LED හතරේ ඉස්සරහින් පොඩියට මාක් කරලා තියෙනවා boot, VGA, RAM, CPU කියලා. ඒ කියන්නේ ඒවට අදාළ බල්බ් එක පත් වෙලා තිබ්බොත් ඒ කියන්නේ එතන ඒ ඔන්නේ නැති එකට හේතුව තමයි ඒ ගහලා තියෙන්නේ. ඒ කියන්නේ CPU කියන බල්බ් එක පත් වෙලා තිබ්බොත් වාගේ CPU එකේ අවුලක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඕගොල්ලෝ ඕවර්ක්ලොක් කරලා තියෙන්න පුළුවන්. ඒකේ පොඩි මොන හරි අවුලක් තියෙන්න පුළුවන්. එක්ක ප්‍රොසෙසර් හීට් වෙලා තියෙන්න පුළුවන්. ඒ වගේ මොකක් හරි අවුලක් වෙන්න පුළුවන්. DRAM කියන එක පත් වෙලා තිබ්බොත් ඔයගලගේ RAM එකේ අවුලක් කියලා තමයි ඉන්ඩිකේට් කරන්නේ. ඒ වගේම boot කියන එක පත් වෙලා තිබ්බොත් ඔයගලගේ boot setting වල අවුලක් වෙන්න පුළුවන්. දැන් මෙතන මගේ කේස් එකේ පත් වෙලා තියෙන්නේ VGA කියන බල්බ් එක. ඒ කියන්නේ VGA එකේ තමයි මෙතන ප්‍රශ්නේ තියෙන්නේ. මම මේකට Google එකේ සහ YouTube එකේ ගොඩක් සෑහෙන්න හොයලා බැලුවා fix එකක් හොයාගන්න පුළුවන්ද කියලා. එක එක fix දීලා තිබ්බා. ඒ වුණාට එකක්වත් හරි කියන්නේ නැහැ මට නම්. සමහර අය කියලා තිබ්බා RAM දෙකක් පාවිච්චි කරනවා නම් RAM slot හතරක් තියෙන බෝඩ් එක RAM slot ගහලා තියෙන තැන් මාරු කරලා බලන්න. එහෙම නැත්නම් එක RAM එකක් විතරක් ගහලා එක RAM එකක් විතරක් පාවිච්චි කරලා on කරලා බලන්න. තව අය කියලා තිබ්බා VGA එක ගලවලා සුද්ධ කරලා දාලා බලන්න කියලා. ඒකක්වත් මන්න හරි ගියේ නෑ. අන්තිමේට මමම fix දෙකක් හොයාගත්තා. එකක් තමයි ඔයගලන්ට පුළුවන් බෝඩ් එකේ තියෙන CMOS බැටරිය ගලවලා ඔයගලන්ගේ CMOS setting clear කරගන්න. මගේ නම් ඒ ක්‍රමයට කරත් ඔයගලන්ට මේක හදාගන්න පුළුවන්. නමුත් මෙතනදී මගේ CMOS බැටරිය තියෙන්නේ ඔයගලන්ට පේනවා ඇති. මෙතනින් VGA එක තියෙන්නේ මගේ VGA එකට පල්ලෙහාගෙන් VGA එකේ එහා පැත්තට වෙන්න තමයි මගේ බැටරිය තියෙනවා වල පේන ඇති. මෙන්න මෙතන එහා පැත්තේ මේ බැට් 1 කියලා ගහලා තියෙනවා. ඔයගලන්ට පේනවා. එතන තමයි මගේ CMOS බැටරිය තියෙන්නේ. එතකොට මට CMOS බැටරිය ගලවන්න නම් මුලින් මගේ කේසින් එකේ ඩෝ එක ගලවලා ඊට පස්සේ VGA එකේ යන දෙක ගලවලා ඊට පස්සේ VGA එක එළියට අරගෙන ඊට පස්සේ තමයි මට බැටරිය ගලවන්න වෙන්නේ. එහෙම කරලා බැටරිය ගලවලා ඔයගොල්ලෝ විනාඩි 5-10ක් අතර කාලයක් බැටරිය ගලවලා තියලා ඊට පස්සේ ආවම බැටරිය බෝඩ් එකට කනෙක්ට් කරලා PC එක on කරලා බලන්න. එතකොට ඔයගොල්ලන්ගේ මොනිටර් එක normal විදිහට signal ලැබෙලා වැඩ කරයි. මෙතන වෙන්නේ මේ බෝඩ් එකේ BIOS clear CMOS settings clear වෙන එක. ඒක තමයි වෙන්නේ. ඒ විදිහට කරන එක ටිකක් අමාරු හින්දා ඔයගලන්ට මම තව ක්‍රමයක් කියන්නම්. දෙවෙනි මෙතඩ් එක. එතනදී කරන්නේ මගේ බෝඩ් මෙතනදී නම් මගේ බෝඩ් එකේ තියෙනවා on board VGA port එකක්. ඔයගලන්ට පේනවද දන්නේ බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මෙතන. ඒ වගේම මගේ VGA එකේ VGA එකට එන separate VGA port එක තියෙනවා. ඔයගොල්ලෝ මෙතනදී කරන්න ඕනේ ඔයගොල්ලන්ගේ PC එක on එකේ තියෙද්දිම මෙතන ඔයගොල්ලන්ගේ separate VGA එකේ VGA port එකෙන් ඔයගොල්ලන්ගේ HDMI cable එක ගලවලා ඔයගොල්ලන්ගේ motherboard එකට වෙන on board HDMI port එකට ඔයගොල්ලන්ගේ HDMI cable එක connect කරගන්න. connect කරගෙන ඔයගොල්ලන්ගේ PC එකේ power button එක ඔබාගෙන ඉඳලා PC එක off කරගන්න. මම දැන් ඔබාගෙන ඉඳලා හරි PC එක off වුණා. දැන් ආයෙ on කරගන්න. on කරගෙන ඉද්දි ඔන්න හොඳට බලන්න debug lights ටික දිහා ටික වෙලාවක් බලාගෙන ඉන්න. හරි. ඔයගලන්ට දැන් පේනවා VGA light එක off වුණා. ඒ කියන්නේ දැන් ඔයාලගේ monitor එකට signal ලැබිලා තියෙන්නේ. නමුත් on board VGA එකට දැන් ඔයගොල්ලෝ cable එක connect කරගත්තේ. දැන් ආපහු ඔයගොල්ලෝ
PC කොන්න එකේ තියෙද්දිම onboard HDMI port එකෙන් VGA cable එක ගලවලා ඔයගොල්ලන්ගේ separate VGA එකට ආපහු HDMI cable එක connect කරගන්න. connect කරගෙන දැන් බලන්න ඔන්න monitor එකට signal ආවිල්ලා තියෙන්නේ. ඔන්න ඔය විදිහට තමයි monitor එකට signal එන්නේ නැති issue එක අපි fix කරගන්නේ. ඔයගොල්ලන්ට මම ක්‍රම දෙකක් කියලා දුන්නා. පළවෙනි ක්‍රමේ CMOS battery ගලවලා විනාඩි 5ක් 10ක් තියලා ආපහු connect කර ආපහු board එකට සම්බන්ධ කරන එක. දෙවෙනි ක්‍රමය තමයි PC එක on එකේ තියෙද්දිම ඔයගොල්ලන්ගේ separate VGA එකෙන් HDMI cable එක ගලවලා ඔයගොල්ලන්ගේ onboard HDMI port එකට HDMI cable එක ගහලා ඊට පස්සේ ඔයගොල්ලන්ගේ PC එකේ power button එක ඔබාගෙන ඉඳලා PC එක off කරලා ආපහු on කරලා ඔයගොල්ලෝ බලාගෙන ඉන්න අපි අර කලින් කිව්වේ ECD බක් LED light එක දිහා ඊට පස්සේ VGA bulb එක ටික වෙලාවකින් off වෙයි. ඒ කියන්නේ monitor එකට signal යනවා කියන එක අවුලක් නැහැ කියන එක. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් onboard HDMI port එකකින් අපි ගහපු HDMI cable එක ගලවලා ආපහු ඔයගලන්ගේ separate VGA එකට HDMI cable එක connect කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ දැකපු විදිහට ඔයගොල්ලන්ගේ problem එක fix වෙලා තියෙයි. එහෙනම් වීඩියෝ එක නරඹුවට ඔයගොල්ලෝ හැමෝටම බොහොම ස්තුතියි. ඒ වගේම මේ ක්‍රමයට ඔයගොල්ලන්ගේ මොඩරේට් සිග්නල් එක නැති අවුල ෆික්ස් කරගත්තද කියලා වගේම ඔයගොල්ලන්ගේ අදහසත් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. වගේම මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් ආයි වීඩියෝ එකේ හැම එකම ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.